එයා මට බයිනවා. බැනලානේ හදන්න ඕනේ මේ ළමයව. මේ ළමයව බැනලා තමයි හදන්න ඕනේ මේ ළමයා. අද ලස්සනයි අපි දන්න. ඉන්නේ හිතන්න බෑ හිතනවයි කියලා දැන් අපිට ස්වර්ණානි පැත්ත බලන කියන පාය තියන්න බැරි වෙයි. ඔයා හිතන්නේ නෑ හරියට කියන්න ඕනේ. සෙනසුරාදා. Welcome to my YouTube channel. මේ ව්ලොග් එක නම් ටිකක් පරණ එකක්. මට දාන්න ටිකක් පරක්කු වුණා. ඉතින් මං අද ඔයාලට ගෙනාවේ තරු අම්මගේ මගේ ආතල් වැඩ ටිකක්. අපි දෙන්නම පොඩි ගමනක් යන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. වැඩි කතාවට යන්නේ නැතුව අපි බලමු කොහෙද අපි මේ යන්නේ කියලා. Hi darling. කොහොමද? කොහොමද? කොහෙද යන්නේ මැඩම්? මැඩම්ලා දෙන්න යනවා අද පොඩි අද පොඩි අද පොඩි පොඩි කිව්වට ඉතින් පොඩි මන් නෑ නේද? ස්වර්ණ වාහිනියට. My friend. මේ ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලන්ව හම්බ වෙන්න තමයි එන්නේ. හරියටම කවද්ද දිනේ කියන දරුවා? මං හිතන්නේ හිතන්න බෑ හිතනවයි කියලා දැන් අපිට ස්වර්ණානි පැත්ත බලන කියන පාය තියන්න බැරි වෙයි. ඔයා හිතන්නේ නෑ හරියට කියන්න ඕනේ. සෙනසුරාදා. ටයිම් එක දැනුවත් කරන්න. ඔව් ටයිම් කියන්න නේ අපිට ඉතින් හරියට. මොකද්ද කිව්වේ? ඒ අම්මත් එක්ක බැහැ ප්‍රෝග්‍රෑම් යනවාද අපි ස්වර්ණ වාහිනියේ? එයා මට බයිනවා. බැනලා නේ හදන්න ඕනේ මේ ළමයව. මේ ළමයව බැනලා තමයි හදන්න ඕනේ මේ ළමයා. අද ලස්සනයි අපි දන්න. ගියේ නැත්තම් බොරු කියන්නේ. ඔව්. දැන් ඉතින් කියන්න අම්මේ ආදරෙන් කියන්න. ආදරෙන් කියන්න දෙයක් නෑ. ආදරෙන් කියන්න. දොර කියන්නකෝ. ආදරෙන් කියන්නකෝ. අර කියන්නකෝ. ඊට පස්සේ ඉතින් ඔන්න ඔය ටික ගාන ඉතින් මේ කතා කරන්න යනවා. මේ ඇත්තටම TikTok නවත්තන්න යනවා කියන ආරංචි ඇත්තද? අපි ඔයගොල්ලන්ගෙන් අහමු. TikTok නවත්තනවා කියන එකට ඔයගොල්ලන්ගේ මොකද්ද? කමෙන්ට් එක අදහස? ඒකත් අපි විසඳමුකෝ. අපි හැමෝම මේ ටීවී එකේ දකිද්දි මෙන්න මෙච්චර සයිස්. මහතයි. ඔව් ඉතින් ලොකුවට නේ පේන්නේ. ගොඩාක් ඉතින් මහතට පේනවා අපිව. ඉතින් ඇත්තට දැක්කහම අනේ චූටිනේ කියනවා ඉතින්. ඒකේ දෙකක් තියෙනවා. ඉතින් හොඳයිත් එක්ක නරකයිත් එක්ක නේද? එක්ක. ඔව් චූටි කියද්දි හිතත් රිදෙනවා. ඔව් හිතත් රිදෙනවා ඔය වයසට. ඔයාගේ වයසට මගේ වයසට. ඔව්. ඔය වයසේ ඉඳන්ම තමයි චූටි කියන්නේ. ඉතින් මේ ඉතින් ඔන්න අම්මගේ මගේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක තමයි මේ අද යන්නේ. යන ගමන් ඉන්නේ. ඉන්නේ යන.